මොකද අම්මේ අපුරු ජාතියක් මල් පෙටිවල කවුදෝ ලියලා. කවුරුද අම්මේ මේ වලියන්නේ පාට පාට ඉරි හැඩ ගහලා. පුතා දන්නේ නෑ හඳ ඇති කාලෙට වනාන්තරේ හරි වැඩ කෙරෙති. බෝසත්වරු බණ කතා කියාදී වන දෙවඟනෝ මල්වල ලියති. මේ වගේ ලස්සන පාට අපට නෑ කොතැනින් මේවා ගෙන එන්නේ. කොහොමද අම්මේ මේවා කියන්නේ මට නැහැ මොකවත්.